මේ සිරි පෙරකුම්බ පිරිවෙන් මහා විහාරය ශ්‍රී ලංකාවේ පිහිටි විහාරස්ථාන අතීතයේදී විදේශීය ආක්‍රමණිකයන්ට එරෙහිව නිදහස පතා කළ සටන්වලදී සටන මුහාත් කළ ජයබිමයි. කෝට්ටි යුගයේ ඉපැරණි කුටු බැම්මේ නෂ්ටාවශේෂ අදටත් දක්නට හැකියි. සිරි පෙරකුම්බ පිරිවෙනද පෘතුගීසි ලන්දේසි අවදිවල විනාශ වූද යලි පණ ලැබූ විහාරස්ථාන වුවා. 1872දී මේ පිරිවෙන ආරම්භ කළා තියෙන්නේ හිඟුල්වල ශ්‍රී ජිනරත්න නායක හඳුන්වන්නේ. විද්‍යෝදය විද්‍යාලංකාර පිරිවෙන හැරුණාම මේ පිරිවෙන තමයි පරණම පිරිවෙන ලංකාවේ. මහා ශ්‍රේෂ්ඨ වූත් උතුම මෙහි වැඩ ඉඳලා තියෙනවා. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.